අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ ඉතාමත්ම ඉක්මනින් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔක්කොටම කලින් ආදරෙන් පිළිගන්නවා පර්ස් කේක් YouTube channel එකට. ඒ කියන්නේ දැන් මේ විදිහට කේක් එක හදාගත්තාම ඔයගොල්ලන්ට oven එකට දාන්න පුළුවන් කිලෝ 2යි නම් ඔයගොල්ලන්ට එකවර හදන්න පුළුවන් කිලෝ 2යි. කිලෝ 1යි නම් කිලෝ 1යි. කියන්නේ මේ කේක් එක හදලා ඔයගොල්ලන්ට බැටර් එක එළියෙන් තියන්න බෑ විනාඩි 5ක්වත්. හදපු ගමන් oven එකට දාලා ගන්න ඕනේ. ඉතින් මේ ක්‍රමය හොඳයි. ওই පොඩි හදිස්සි ග්‍රෑම් 500 එහෙම කේක් හදන්න ආවම පොඩි ඒ වගේ එකකදී ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. ඉතින් දැන් මම බිත්තර සුදු මද ටික වෙනම බීට් කරගන්නවා. ඒක බිත්තර සුදු මද එකට මම විනාඩි 30 හැඳි භාගයක් දාගෙන තියෙනවා. එතකොට බීට හුක්ස් මතක තියාගන්න බිත්තර සුදු මද බීට් කරනකොට කහ මද වතුර තෙල් කිසිම දෙයක් ඒකට මිශ්‍ර වෙන්න බෑ. සම්පූර්ණයෙන්ම බීට හුක්ස්ුත් පිරිසිදුව වියලිව තියෙන්න ඕනේ. නැත්තම් ඔක බීට් වෙන්නේ නැහැ. ඉතින් අර හොඳටම පෙනෙනකන් බීට් කරලා හයි ස්පීඩ් බීට් කරන්න. පෙනෙනකන් බීට් කරලා ඊට පස්සේ ඒකට මම සීනි ටික දෙපාරකට වගේ දාගෙන ඊට පස්සේ හොඳටම ওই භාජන අනිත් පැත්ත හැරුණාම ඔක මිශ්‍රණය වැටෙන්නේ නැති පදමට එනකන් ඔන්න ওই විදියට තියෙනකන් හොඳට බීට් කරගන්න. ස්ටිෆ් පීක්ස් මාවේ නැතුණාට කමන්නේ නැහැ. නමුත් හොඳට බීට් කරගෙන ඊට පස්සේ ඒ ටිකට මම කහ මද ටික ඒ බිත්තර සුදු මද එකටම දාගෙන විනාඩියකමාරක් වගේ බීට් කරගත්තා. එතකොට නම් මම හයි ස්පීඩ් නෙමෙයි බීට් කරේ. හයි ස්පීඩ් එකට පොඩ්ඩක් එකක් විතර අඩු කරා. මම මුලින්ම බටර් එක ඔය ඔක්කොම බීට් කරන්න පටන් ගන්න කලින් බටර් එක ඔය විදිහට කියුබ්ස් කපලා අරන් තිබ්බා. මොකද කූල් එක බහින නිසා නැත්තම් අරක රූම් ටෙම්පරේචර් තිබිලා බටර් එක ගොඩාක් කූල් වුණාමත් බැටර් එක කර්ඩල් වෙන්න හදනවා සහ ඒ දෙක කම්බයින් වෙන්නේ නැහැ. එතකොට අනිත් එක බීට හුක්ස් වලටත් හොඳ නැති නිසා. ඉතින් දැන් මම ඔය ඔතෙන්දී බටර් එක දැම්මම බටර් එකේ කූල් එක ගොඩක් අඩුවට තිබුණේ. සොෆ්ට් වෙලා තිබුණා, දිය වෙලා තිබුණේ නැහැ. බටර් එකත් උහුම මම 3 පාරකට වගේ චුට්ට දාගෙන විනාඩි දෙකමාරක් විතර බීට් කරගන්න ඇති. මට ඔයගොල්ලන්ට මෙච්චරයි වෙලාව කියලා කියන්න බෑ. ඔයගොල්ලෝ ඕක මේ බලන්න හොඳට කම්බයින් වෙලාද කියලා. මම ස්පැචුවල් එකෙන් වටේ හූරලා බලනවා මේ කෑලි තියනවාද කියලා. ඒ මුකුත් නෑ. හොඳට මිශ්‍ර වෙලා කියලා තේරුණාට පස්සේ තමයි ඕකට දැන් ওই වෙලාවේ ඔයගොල්ලෝ වැනිලා එකතු කරගන්න ඕනේ. මට වැනිලා අමතක වෙලා මම අන්තිමට තමයි එකතු කරගත්තේ. මම දැන් ওই චොක්ලට් මිශ්‍රණයට බටර් මිල්ක් එකතු කරගත්තා චුට්ටක්. ඔය බටර් මිල්ක් කෝප කාලම දැම්මේ නැහැ. දැන් බටර් කේක් වලට වගේ නෙමෙයි බටර් චොක්ලට් කේක් එකට බටර් මිල්ක් කෝප කාලම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ওই චොක්ලට් මිශ්‍රණෙත් දියාරුවටනේ තියෙන්නේ. නැත්නම් ඔකේ දියාරු ගතිය වැඩි වෙනවා. ඒක නිසා අපි දැනගන්න ඕනේ පදම හරියට. දැන් මම චොක්ලට් ටිකත් ඔක්කොම මික්ස් කරාට පස්සේ තමයි මම අන්තිමට තමයි උතන්ට වැනිලා දාලා කලවම් කරගන්නේ. දැන් මගේ මිශ්‍රණය පොඩ්ඩක් උතන පේන්නේ නැහැ පැහැදිලිව. පොඩ්ඩක් කර්ඩල් වෙලා. ඉතින් මම පිටි ටික දෙපාරකට වගේ උකට දාගෙන මම ඔය පිටි ග්‍රෑම් 200ට බේකින් පවුඩර් තේ හැඳි දෙකක් ඒ කියන්නේ කපලා තේ හැඳි දෙකක් වෙනද දානවා වගේ නෙමෙයි. ඉතින් ග්‍රෑම් 7ක් වගේ දාගෙන තියෙනවා. දාලා හොඳට අනලා අරන් තියාගත්තා. ඔය දැන් මේ වෙලාවේ මම අන්තිම වතාවට මේකට බැටර් එකට අනාගෙන ස්පැචුවල් එකෙන් කලවම් කරලා ඊට පස්සේ ඒකේ කර්ඩල් ගතිය නැති වෙන්න මම බීට් එකකිනුත් පොඩ්ඩක් බීට් කරගත්තා පොඩි වෙලාවක් තප්පර ගාණක්. ඊට පස්සේ බීට් කරන ගමන් මට බටර් මිල්ක් චුට්ටක් තව දාන්න පුළුවන් කියලා තේරිච්ච නිසා මම තව චුට්ටක් දාගත්තා. මට බටර් මිල්ක් ඔක්කොම යන්න ඇති මේස හැඳි දෙකක් විතර. ඊට පස්සේ ওই විදිහට තමයි බැටර් එක තියෙන්නේ. මම ඔය ග්‍රෑම් 200 දාලා බීට් කරගත්තු එක මම අඟල් 5 ට්‍රේස් දෙකකයි අඟල් 5 ට්‍රේස් දෙකේ sorry ග්‍රෑම් 300 දාලා බේක් කරගත්ත. ඒ කියන්නේ ග්‍රෑම් 600ක්. මම දැන් ඒකෙන් තමයි ඔය කේක් එක හදන්නේ. එතකොට ඔය ග්‍රෑම් ඔය විදිහට දැන් මම ඔක ලේයර්ස් දෙකකට බේක් කරගත්තට ඒක මම දෙකට කපලා ලේයර්ස් 4ක කේක් එකක් තමයි ඔය තියෙන්නේ. ඊට පස්සේ මම ওই විදිහට ඔයගලන්ට පේන ඇති මම බටර් වෙනදට දානවා වගේ නෙමෙයි චූටි ලේ එකක් නෙමෙයි මම ටිකක් තික් ලේ එකක් මැදට දානවා. ඒ කස්ටමර්ගේ රික්වෙස්ට් එක අනුව සහ මේ බටර් අයිසින් මේ චොක්ලට් අයිසින් එක ගොඩක් රසයි. මේ අතරතුරේදී මේ ඔක්කොම කරන්න කලින් කේක්ස් ටික බේක් වෙන්න දාලා මම ගනාෂ් චොක්ලට් ගනාෂ් එක හදලා අරන් තියාගත්තා. ඒ චොක්ලට් ගනාෂ් වීඩියෝ එක ඔයගලන්ට වෙනමම දවසක වෙනමම වෙලාවක ගේන ඒ වීඩියෝ එකත් මම තියනවා එඩිට් කරලා ගේන්නම්. මොකද ඔක්කොම එක ගොඩේ දැම්මොත් එකක් ඔයගලන්ට මේක පැහැදිලි මදි වෙනවා අනිත් එක වීඩියෝ එක දිග වැඩි වෙනවා. දැන් මම ඉතිරි චොක්ලට් අයිසින් එකෙන් ඔක පුළුවන් විදිහට ක්‍රම් කෝට් කරගන්නවා. ඔතන මට චොක්ලට් අයිසින් මදි වෙනවා.
ඉතින් මම ganache එකනේ චුට්ටක් දාගෙන කොහොම හරි ක්‍රම් කෝට් එක කරගෙන ෆ්‍රිජ් එකේ දාලා තියලා අරගෙන happy birthday අම්මි කියන එකත් මම උඩින් බටර් අයිසින් පොඩ්ඩක් දියට හදාගෙන පයිප් කරගන්නවා. ඔය දැන් ඔය ganache එකෙන් තමයි ඔය බාස්කට් එක වගේ ඔය ලොග් එක මම දාගත්තේ. ganache එක පොඩ්ඩක් දිය ගතියට තිබ්බ නිසා ෆ්‍රිජ් එකට චුට්ට වෙලාවක් දාලා ගත්තට පස්සේ ඒක හරි ගියා. ෆ්‍රිජ් එකේ දාන්න ඕනේ එළිය තිබ්බත් සෙට් වෙනවා. වෙලා මදි වුණාම ෆ්‍රිජ් එකට දාලා ගන්න පුළුවන්. එතකොට දැන් මම ওই ටූත් පික් එකෙන් කරන්නේ ඕක ලොග් එකක් වගේ කස්ටමර් දීපු ෆොටෝ එකට ගැලපෙන්න මම ඔය අන්ඊවන් ගතියක් ගේනවා කේක් එකට නැත්තම් පයිප් කරා කියලා මේ නොසල් එකේ පාරනේ පේන්නේ පයිප් කරලා කියලා තේරෙනවනේ එහෙම නැතුව අර නැචරල් ලොග් එකක පෙනුම ගන්න තමයි ටූත් පික් එකෙන් ටූත් පික් කියන්නේ හොඳ කේක් ටූල් එකක් ඒක මතක තියාගන්න කේක් ටූල්ස් නැතත් ඕක ගෙදර තියාගන්න කේක් හදනවා නම් ඒකෙන් තමයි මම දැන් ඔය ඒ අන්ඊවන් ගතිය ගේන්නේ ඊට පස්සේ මම යට මේ බෝඩ් එක වයිට් බෝඩ් එක හොඳට ක්ලීන් කරලා ටිෂු එකකින් යට බෝඩ් එකක් පයිප් කරගන්නවා ඊට පස්සේ උඩ බෝඩ් එක පයිප් කරගන්නවා උඩ බෝඩ් එක පයිප් කරාම ඔයගොල්ලන් බලාගෙන ඉන්නේ ඒක ගැලපෙන්නේ නැහැ කියලා තේරිච්ච නිසා මම ඒක අයින් කරලා නොසල් එක මාරු කරලා ආයෙ පයිප් කරගන්නවා ඊට පස්සේ මම මුලින්ම චොක්ලට් අයිසින් එක හදනකොට චොක්ලට් එකතු කරන්න කලින් අයිසින් චුට්ටක් අයින් කරගෙන ඒවට කලරින් දාලා ඒ අවශ්‍ය රෝස මල් ටිකයි ඔක්කොම හදාගත්තා සුදු පාට මල් ටික මම ෆොන්ඩන්ට් වලින් හදාගත්තේ මම ওই ඩෙකොරේෂන්ස් කරනවා නම් වීඩියෝ කරන්න බැරි වුණා ඒ ෆොටෝ කේක් එකේ කම්ප්ලීට් වෙච්ච දේ තමයි අවසානයේදී තියෙන්නේ ඉතින් මේ කේක් එක ටිකක් ගණන් හොඳටම ගණන් ඉතින් වෙනවා ඉතින් ඒක සාමාන්‍යයි කේක් එක ගොඩක්ම රසවත්ව තිබුණා කේක් එක දිය වෙන්නේ නැහැ බටර් අයිසින් වලින් හදනවා වගේ නෙවෙයි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෆලෝ කරන්න. ඔයගලන්ට බොහොම ස්තුතියි මාත් එක්ක රැඳිලා ඉන්නවට දිගටම ඉන්න කියලා ආරාධනා කරනවා. ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න, කමෙන්ට් කරන්න. මට පුළුවන් විදියට මම උත්තර දෙන්නම්. මට හැම මෙසේජ් එකකටම රිප්ලයි කරන්න අමාරුයි. ගිහිල්ලා එන්නම්. ෂලෝම්